මෙහෙම ප්‍රශ්නයක් ඇහුවොත් Facebook එක ඇත්තටම ඔයා කතා කරන දේවල් අහන් ඉන්නවද? උත්තරේ නෑ. හැබැයි ඔව්. Here I come. Oh, here I come. නෑ කියන්න හේතුව එයාලා මයික් එක ඔන් කරගෙන රියල් ටයිම් අපි කතා කරන දේවල් අහන් ඉන්නේ නෑ. ඔව් කියන්න හේතුව තමයි අපි කරන ගොඩක් ඇක්ටිවිටීස් මේකට ට්‍රැක් කරගන්න පුළුවන්. එතකොට අපි කරන ගොඩක් දේවල් මේ ඉන්ටර්නෙට් එක දන්නවා. ඒක අදකට මයික් එක ට්‍රැක් කරනකොටත් වඩා රිස්ක් එකක් තියෙනවා නේද මෙතන? ඒක නම් ඔයාගේ අයිඩියා එක පහලින් කමෙන්ට් කරන්න. හැබැයි මෙතන හිතන්න ඕනේ තව පාර්ට් එකක් තමයි මේ තාම 2025 නේ. ඉතින් තව ඉස්සරහට මේ දේවල් ගොඩක් වෙනස් වෙන්න පුළුවන්. ඒතකොට මේ සෝෂල් මීඩියා අපි ගැන දන්න දේවල් අපිව ඇනලයිස් කරන විදිය තව ගොඩක් ඇඩ්වාන්ස් වෙන්න පුළුවන්. සමහර වෙලාවට තව අවුරුදු 10කින් ඉඳලා අපි මොන හරි දෙයක් හිතපු ගමන් ඒ දේවල් සෝෂල් මීඩියා වල තියෙන්නත් පුළුවන්. අන්න ඒ විදිය ඉස්සරහට වෙන්න පුළුවන් පිස්සු හැදෙන දේවල් ගැන පහලින් කමෙන්ට් කරන්න අමතක කරන්න එපා. තව පොඩි දෙයක් කියලා ඉන්නම්. ඔයා විදියට හිතන්න කැමති කෙනෙක් නම් මතක් කරනවා මගේ අලුත් channel එකක් තියෙනවා Orbit Crash කියලා. මේ channel එක අනිවාර්යයෙන්ම subscribe කරලා තියාගන්න. ඒකේ YouTube channel එකක් තියෙනවා, FB page එකක් තියෙනවා, TikTok page එකකුත් තියෙනවා. කැමති ඉන්නවා නම් ගිහින් බලන්න පුළුවන්. ෆයිනල් කතාව, ටෙක්නොලොජි ඔයා කියන දේවල් අහන් ඉන්නේ නෑ, ඔයා කරන දේවල් බලන් ඉන්නවා. See you next one.